Right. Good Ibon. afternoon. Ibon. Good afternoon. Right. Onna be daru ekutela inna me velave ekashweni daru ekutela. Ekashweni English pantiya samaga ekutela inna ape daru ithin Zoom dakshanen e wage ma YouTube dakshanen ekutu wenawa. තරුවන්ට පන්ති අපි ආරම්භ කරලා තියෙන සැප්තැම්බර් මාසයේ ඉඳලා ඉතින් සෑම ශ්‍රේණියක් සඳහාම පන්ති ක්‍රියාත්මක වෙනවා. ඔබටත් පන්ති වලට සහභාගී වෙන්න අවශ්‍ය නම් පන්තියට දරුවගේ නම ශ්‍රේණිය සඳහන් කරලා පාසල වගේම ගෙදර ලිපිනේ සඳහන් කරලා WhatsApp අනවිඩයක් යොමු කරන්න. WhatsApp නම්බර එක ලියා ගන්න 0770 0770 0573 02. 0770 0773 02. ඉතින් YouTube එකේ පහල description section එකේ අපි දාලා තියෙනවා WhatsApp number එක. ඉතින් මේකෙන් ඔබට පාසුවෙන් join වෙන්න පුළුවන්. ඒ වගේම පහතින් අපි description section එකේ දාලා තියෙනවා අපේ අපේ links ටික WhatsApp link එක, ඒ වගේම Facebook link එක. මේ links වලින් ඔබට අපේ කණ්ඩායම් වලට groups වලට සම්බන්ධ වීම හැකියාව තියෙනවා. Right. Okay. පුතා, are you ready guys? Can you just tell me, are you ready, all of you? Yes, sir. Yes? All right, fantastic. Yes, right. Sir, I'm ready, sir. So tell me, how are you doing? So tell me, how are you doing? Yes, guys? I'm fine. Tell me. Please, sir. All right. Yeah, don't you ask from sir. Sir, can I have that? Sir, how are you doing, sir? Can I have that? Right? Sir, how are you doing? I'm also fine. How about you? Can I have that? How about you, sir? Right? I'm also fine. Mama thoning innawa. I'm also fine. Thank you so much. Thank you so much. I'm also fine. Thank you so much. Kiyalai uttar denne. Neda? Right. Ethan api gannako balanne ilangata api right. Just wait. Api right. Padama ganna puthe nan ge sathi api saakatcha kara. What is that? Lesson number? Kita saakatcha kare matakai neda? Yanne giya sathi paadamata hamoma? Eight. Yes. Podak inna. Yes. Right. So select karaganna kal podak inna. Okay. Right. Lesson number 8. Okay, දිනවලදී අපිට පන්තිය මොකද කලින් පන්තිය පරක්කු නොතින් එහෙම මොනවාරි ගැටලුවක් ඇති වෙන්න පුළුවන් පන්තිය පාර ආරම්භ කරන්න පොඩි ඩිලේ එකක් වෙන්න පුළුවන් සමහර දවස්වලදී එහෙම වෙන්නේ නැහැ. හැබැයි මේ වගේ අවස්ථාවලදී ඔබට පුළුවන් පරණ link එකම තමයි ක්‍රියාත්මක වෙන්නේ. මේ link එකෙන් ඔබට පන්තියට සහභාගී වෙන්න පුළුවන්. අලුත් link එකක් තියෙනවා නම් අපි ඒත් එක්කම පන්තිය ආරම්භක මොහොතේම හෝ අඩුම ගානේ ඔයාලට link එක එවනවා අපි. අලුත් link එකක් තියෙනවා නම් ඊට කලින් right අපිට දැන් මේ දවස් ටික එක සැරේම පන්ති පටන් ගත්ත නිසා අපිට අයවේ බ්‍රිටිෂ් රජලගේ ඕගලන්ට සංවිධායක මණ්ඩලය ඕගලන්ට සූම් තාක්ෂණයේ සූම් link ටික එවනවා. නමුත් ඒ එවන ඒ වගේ කිසියම් ප්‍රමාදයක් තිබුණොත් ඉතින් පන්තිය ආරම්භ කරන්න කිසියම් ප්‍රමාදයක් තිබුණොත් පුතාලට පුළුවන් පාන link එකෙම සම්බන්ධ වෙන්න. ඒත් එක්කම පාන link එක වැඩ කරන්නේ නැත්නම් පොඩක් බලන්න අලුත් link එක එවලා තියනවාද කියලා. මේ මොහොතේම හරි අලුත් link එක එවනවා ඔයාලට. Right. Okay. Shall we start with it? අපි පටන් ගමු දේනම්. ගිය සතියේ කොහොමද බලන්න කොහොම උත්තර මෙහෙම. Okay sir, we shall start. Okay sir, we shall start. Okay sir. We shall start. We shall start. Right. අපි ඉතින් ඒකත් එක්කම කියමු අද දෙයක් පුරුදු වෙමු මේ දැන් කවුරු හරි right ඔයා යනවද කරනවද කනවද බොනවද කියලා කොහමද අහන්නේ do එකෙන් ඔන්න ඒකත් මතක තියාගන්න මොකද අහන්නේ do එකෙන් අහන්නේ
මොකද පුතේ do එකේ what do you do එහෙම එහෙම නැත්නම් ඔයා කනවද කියලා අහන්න මේ බලන්න ඔයා කනවද කියලා අහන්න do you මේ බලන්න right අපි වත් එකෙන් පස්සේ පුරුදු වෙමු පුතේ මෙතන අහන do you ඔයා කනවද අන්න හරි කනවද කියලා අහන්න eat අපි දාන්නේ do you eat කියන්නේ do you eat අද අද do එක මතක තියාගන්නවද පුතාලා Do you eat? Oya kanavada. Kiyanne? Do you eat? Oya kanavada. Right? Ita passe api kiyemu oya yanavada kiyala anda. Do you drink? Yanavada kiyala. Do you go? Do you go? Ko hamoma puthe. Athana duwa. Sir me. Do you go? Mokada athata une? Athata une mokada? Athata une mokada? Wala una? Okay. Oh. Kau itu dua lalu nih, ayeh, mau nakaran gila deh. Hah? Mau nakaran gila deh? Berharap balan ngegi ane deh. Ah? Tati kat telila. Emang deh. Nih, tati kat telila. Emang deh. Hari, oh, tati kan nang enawa, kiri tati, nih deh, right? Prarthana. අතට මොකද උනේ what happened to your hand අනිත යහන්ද what happened to your simri ඔන්න අවකාල ගීසතිය ආවෙ නෑ නේද what happened to your hand simri ගීසතිය කියලා නේද ආවෙ නෑ නේ ආ හරි ජෝක් ලින්ක් එකේ එවනවා සර් හැම කෙනාටම ආයතනෙන් එව්වේ නැතත් සර් හරි අන්තිම වෙලාවේ හරි එවනවා සර් කෙමෙකේ right Link එකේ වනවා හරි හැමදාම එන්නවනේ ආන්ඩ ප්‍රාර්ථනා කියන what happened කොහොමද අනේ what happened to your hand ඔයාගේ අතට මොකද වුනේ ප්‍රාර්ථනා කියලා අහන්න මම අහන්න ප්‍රාර්ථනා what happened to your hand what happened to your hand සුසරිදුව අහන්න පුතේ what happened to your hand ආ මනුජ කො අහන්න ආ උපේ කහන්න උපේ කහන්න ප්‍රාර්ථනා what happened to your hand කියන්න ප්‍රාර්ථනා what happened to your hand ආ කො හිමයා what happened to your hand අහන්න ඕනේ ආ right ඔයාගේ අතට මොකද උනේ ආ බං ඉවසා කරන්නේ මොකද උනේ පුතේ ආ මොකද උනේ I fell down මම වැටුණා වැටුණාද ඔයා වැටිලාද Okay. I fell down. Okay, right. එනා do දාල ප්‍රශ්න අහන්න හැමෝම do දාල කියන්න. Do දාල හදන්න හැමෝම. Do you? ඔයා කනවද? Do you eat? Do you eat? අපි ආම ඔයා අපි ගෝවලට කියන්න මොකද්ද පුතේ? ගෝවලට cabbage. ඔයා කනවද කියලා අහන්න. Do you eat cabbage? Oh, do you eat cabbage? Ah, oya, ala kanavadi kelana. Do you eat potato? Do you eat potato? Eat potato. Thakkali walata monadi kiyanne? Thakkali walata? Tomato. Tomato. Then pandiye, pandiye. ළමයි දෙන්නෙක් ඉන්නවා වගේ පන්තියේ ළමයි දෙන්නෙක් ඉන්නවා වගේ එක ශ්‍රේණියේ ළමයිකුත් ඉන්නවා අම්මත් ඉන්නවා වගේ අම්මලාගෙන් නම් නෙමෙයි අහන්නේ අම්මලාගෙන් නෙමෙයි අහන්නේ දැන් එතකොට අම්මලා දරුවාට පණිවිඩය එව්වොත් එම් මොකද කරන්නේ දරුවෝ නෙමෙයි ඉගෙන ගන්නෙ අම්මලාගේ උත්තරේ තමයි සරට බලන්න වෙන්නේ දරුවන්ගෙන් අහන්නේ අම්මලා උත්තර දෙන්න බෑ හරි අම්මලා හරි තාත්තලා හරි ළඟ ඉන්න අයගෙන් උත්තර දෙන්න බෑ දරුවෝන්ගේ මතක් කරලා උත්තර කියන්න ඕනේ රයිට් අගේම පුතේ do you eat ඔයා කනවද අපි මොනවද කියන්නේ තක්කාලි වලට මොනවද කියන්නේ තක්කාලි වලට ඔයා කනවද do you eat ඔයා කනවද yes simri කියමු පුතේ තක්කාලි do you eat මම කනවා කියලා කෝ කියන්නේ i eat මම කනවා කියලා කියන්නේ I eat. කියන්නේ I eat. ඔයා කනවද? ආ මොනවද? ඔයා කනවද? තක්කාලි.
you eat? Yeah. Do you eat tomato? Do you eat tomato? Tomato. Ah, tomato. Do you go? Do you go? Do you go? Do you go? Do you drink? Can you do that? Do you drink? Can you do you drink? Right. Run. Very good. Do you run? Can you run? Very good. Do you run? Oya duwana wada? Right. Api e tika do you run? Putala uyanawata mokadda kiyanne? Uyanawata? Cooking. ING danna cook. Cooking neme cook. Cook. Oya uyanawada? Kiyanne? Do you cook? Can you cook? Do you cook? Anari, do you cook? Oya, uyanu ada, right? Nidagan nora moga dikiane putih. Nidagan nora. Nidagan nora jenis sleep. Yang apa kamu? Oya, nidagan nora ada. Do you sleep? Very good. Do you sleep? Very good. Fantastic. Kim kamu? Fantastic. Fantastic. Excellent. Awesome. Very nice. Very nice. Very good. Very good. Right. Godak honai budi. Right. Then enang ganna balanna api lesson ekata yamu api. Okay. Today is team 9. Yes, we have team 9. Raining. Oh, how's the weather like there? Pude, koma the weather ekka? Kalaguni koma the? Is it a rainy day? It's a rainy day. Can I? Rainy day. Rainy day. Ida tiyana dawasan pude? Sunny day. Sorry, Mike on Karana. Today is a sunny day, sir. This is our last week lesson. Now look at this. What is this? Team 8. Say that? Team 8. Come again, Buddha. How information is received. Sir, kiwa mage yana how? Yo, yang gila tu yang ini. Yang gila dia mana? Medenta. How? Information. Information.
received. Received. Board. What is this? Notice board. News. No. Newspaper. What is this? Newspaper. And one letter. What is this? Letter. Letter. And this one happy. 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 Happy mood. Happy mood. Happy mood. Happy mood. Happy mood. Right. Angry mood. What is this? Angry mood. What is this? Bad mood. Bad mood. Bad mood. Right. Very good. Okay. Broker la. Oh, broker ade va. Broker ade. Broker la kala karanna oni. Okay. Now look at this team 9. Kevana ying? Team 9. Kevana ying? Team 9. Changes. Kevana changes. Then mang hamadama kiyenawa. Kiyana eka vitarai. Sir kiyana eka vitarai. Right. Changes. Kevana ying? In the environment. Samaru kiyuwena puthe kiyawanna yen godak okkoma ekata kiyawanna puluwan daruwa godak hondai. Api balamu ek ek kiyawumu. Team 9. Team 9. Changes. Changes. In the environment. Right, environment. Very good. Then dekha dekha right. Ko balanda ekkawara kiyanna puluwan daruwa mata kiyanna meka mokadda kiyala? Right. Dinuju puta kiyuwa. Manuju kiyanna? In the environment. Himaya kiyambal Himaya kimapi changes in the environment. Changes in the environment. Environment. Right. Okay, very good. Mokada puthe changes kiyanne? Changes kiyanne wenas kam. Right. Very good. Changes kiyanne puthe wenas kam. Changes kiyanne wenas kam. Kiyanne? Changes kiyanne wenas kam. The environment. Parisaraye. Environment. In the environment. Changes in the environment. Parisaraye tibena wenas kam. Yes. Kiyanna puthe prarthana kiyamu. Changes in the environment. Right. Very good. Putala me yahanna poddak. Api gedara pirisudu karanne nathuwa ekka dawasak hitiyotte mokada wenne puthe? Mese uda duwili, putu uda duwili. Neda? Dust ekak tiyenawa neda? Dust ekak enawa puthe. Api gedara wedawalata gedara wedawalata udaw wenno one. Right. Do you help in your day-to-day works? Walage dawase weather walata udala udaw wenawada?
Ko kabalana ubawana kadiyana wala wala to. Yes. Ah right. Simri duwa udaw wenawalu. Oya kohomada udaw wenne puthe? Yes. Te man ammata udaw karanawa. Right. Ge athu ganna. Right. දැන් අම්මලා දෙන්නේ මේ යන්නේ එක ශ්‍රේණියේ පන්තියක් මිසක් යස් පස් වෙනි ශ්‍රේණියේ හරි 30 වෙනි ශ්‍රේණියේ හරි පන්තියක් නන් නෙමෙයි right අම්මලාගේ වයසත් එක්ක අම්මලාගේ ශ්‍රේණිය කියන්න වෙනවා මේක එක ශ්‍රේණියේ පන්තියක් එකේ බබාලාගෙන් අහන්නේ ලොකු බබාලාගෙන් නෙමෙයි right අම්මලා තාත්තලාගෙන් උත්තර දෙන්නේ නැහන්නේ නෑ right කායි කවුද උදව් වෙන්නේ අම්මට තාත්තට කවුද ගෙදර වැඩවලට ආය උදව් වෙන්නේ කවුද? මම. තනියම උත්තර දෙන්නේ මෙහෙ බලාගෙන. රයිට්. ප්‍රාර්ථනා දුව කොහමද උදව් වෙන්නේ? ප්‍රාර්ථනා කොහමද උදව් වෙන්නේ අම්මට තාත්තට ගෙදර වැඩවලට? මම. දැන් දැන් දැන්. දැන් අම්මලා එලවන්න වෙනවා මට ළඟ ඉඳලා. Jadi dia ni keran deh. Ammala langi itu lelu andi itu. Mei panti wede ini na itu kok ammala tamai ikan kan ni panti. Wing pariwartane awal tarian na ni right. Ada ruangnya ngan ni right. Sekolah langi itu kan ini beno yang muno tema. Walau terungan deh. Langi itu ada kaman na udahu karena wasta itu na. Mei wa udahu ni mei. Mei padam tengen ikan deh. Ada mau pihon deh. දෙමාපියන්ට පාඩමේ වැඩවලට ඇඟිලි ගන්න බෑ මොකටවත්. right මම දැන් තුන්දරක් කිව්වා අද දවසට. සාර් ළමින් නයි ලවන්න වෙනවා. right. ආ පුතාලායි කොහමද උදව් වෙන්නේ? right. කියන්න. ආයි කොහමද උදව් වෙන්නේ කියන්න මට පුතාලා. right. ඔව් ප්‍රාර්ථනා. අනවා අතු ගන්නවා. කරනවා. good right. ආයි කවුද මනුජ කොහමද උදව් වෙන්නේ? අම්මට තාත්තට මනුජ කොහමද උදව් වෙන්නේ? අතු ගන්න. මමේ උදව් වෙනවා. very good. හසන්තනා කොහමද උදව් වෙන්නේ? මමේ. කොහමද පුතේ උදව් වෙන්නේ? ඔයා කොහමද උදව් වෙන්නේ? මේ අතු ගන්න. අතු ගන්න. very good. right. ගෙදර හැඩි කරන්නත් උදව් වෙනවද කට්ටිය? මම කරා කරන්නත් උදව් වෙනවද කට්ටිය? No. No, no, no. We don't do that. No. We keep the house clean, neither. අපි clean එකේ තියා ගන්නව නේද? හරි. ඉතින් පුතාලා ඔයාලගේ class desk එකේම ඉගෙන ගන්න මේසෙම සුද්ධ කරනවද ඔයාලා? ආ, ready කරලා අරගෙන. ඔව්. අපි කොහොමද කරන්නේ? අපි කොහොමද කරන්නේ ඒක? ready කරලා අරගෙන ready කරලෙන් පීන්න එතකොට රෙදි කෑල්ල තියෙන කුරු ටික බිමට යනවා එක්ක අපේ ගෑවෙනවා. හොඳම වැඩේ මොකද්ද? තෙත රෙදි කෑල්ලක් අරගෙන ඔව් තෙත රෙදි කෑල්ල පොඩ්ඩක් තෙත කරලා හොඳට උඩ පිහින්න ඕනේ. නේද? එතකොට ඩස්ට් එක යන්නේ කවටද යන්නේ? මේ රෙදි කෑල්ලට ඩස්ට් එක යනවා. නේද? ආයි ඩස්ට් එක නිදෙන්නෙත් නැහැ. ආයෙට එන්නෙත් නැහැ. නේද? බිමට වැටෙන්නෙත් නැහැ ඩස්ට් එක. කොහොමද රෙදි කෑල්ලට ඩස්ට් එක ගන්නෙ කොහමද පොඩ්ඩක් පොඟවලා තෙත කරලා වෙට් කරලා මොකද පුතේ කොහමද වෙට් කරන්න ඕනේ වෙට් කරනවා කියන්නේ මොකද්ද වෙට් කරනවා කියන්නේ මොකද්ද පිරිසුදු කරනවා වතුර දාලා පොඟවනවා වෙට් කරනවා මොනවද පොඟවනවා වතුර දාලා ඊට පස්සේ ස්ක්වීස් කරන්න ඕනේ වතුර මිරි ගන්න ඕනේ ස්ක්වීස් කරලා ඊට පස්සේ තමයි රෙදි කෑල්ල අරගෙන පිහින්න ඕනේ ඕකේ ඕකේ ස්ක්වීස් ස්ක්වීස් කරනවා කොකෝ ස්ක්වීසිං ස්ක්වීස් කොයිදින් වහමම ස්ක්වීස් කරනවා අර රෙදි මිරි ගන්නනේ රෙදි මිරි ගන්නනේ ස්ක්වීස් කරන්න කියන්න ස්ක්වීස් කරනවා ස්ක්වීස් ස්ක්වීස් ආ කියන්න ස්ට්‍රයිඩ් ස්ක්වීස් කරනවා සලා මොකද කරන්නේ ක්ලෝත් එක රෙදි කෑල්ල මොකද කරන්න ඕනි වෙට් කරන්න ඕනි කෝ වෙට් කරන්න ඕනි කියන්න වෙට් කරන්න ඕනි කරන්න ඕනි ප්‍රාර්ථනා
මොකෝ රෙදි ගෑල්ලක් හොයනවද? රයිට්. රයිට් කො මේ බලන්න ඕනේ. සර් කියන දේ මගහැරෙයි. අහගෙන ඉන්න. සර්ට අහගෙන ඉන්න මේ. මේ මේ. හරි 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 හරි. ඔ උඩට එන්නකෝ. හරි උඩට එන්නකෝ ඉතින්. හරි ආය වීලු කරන්නේ නැහැ සර්. හරි හරි. හරි. හරි ඉතින් උඩට එන්න. රයිට්. වෙයිට් කරන්න ඕනේ ඉස්සලාම් වෙයිට් කරන්න ඕනේ. මේ බලන්න. වෙයිට් කරන්න ඕනේ. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? ස්ක්වීස් කරන්න. මොකද කරන්නේ? වෙට් කරන්න ඕනි, ස්ක්වීස් කරන්න ඕනි, ඊට පස්සේ ක්ලීන් කරන්න ඕනි. දෙතරෙදි ගැල්ලෙන්. නේද? රයිට්. හරි. දැන් මෙන්න ඩස්ට් කරන හැටි මේ තියෙන්නේ පෙන්නනවා මේ ඩස්ට්. ඩස්ට් කියන්නේ පුතේ දූවිලි වලට. එහෙම නැත්නම් දූවිලි පිහන වඩත් ඩස්ට් කරනවා කියලා කියනවා. මොකද කියන්නේ? දූවිලි පිහනවා ඩස්ට්. ඩස්ට්. ඊළඟට පුතේ මොකද? මෙතන තියෙන්නේ ක්‍රියාපද ටික. එහෙනම් අපි කියමු ඩස් කියන්නේ දුවිලි පිනනවා. ස්වීප් කියන්නේ අතු ගන්නවා. ස්වීප් කියන්නේ පස්සේ කො දුවිලි. මෙතන පුතේ ක්‍රියාපද තියෙන්නේ. අගෙන දිටියේ සර් කිව්වා මේක. මෙතන තියෙන්නේ ඔව් ඩස් කියලා කියනවා දුවිලි වලට. හැබැයි මෙතන තියෙන්නේ පුතේ ක්‍රියාපද ටික. මේ තියෙන්නේ ක්‍රියාපද. මේ තියෙන්නේ ක්‍රියාපද. එතකොට මෙතන ඩස්ට් කියන්නේ දූවිලි නෙමෙයි දූවිලි පිහිනවා. මොකද පුතා මෙතන දූවිලි පිහිනවා. අපි ඩස්ට් කියලා කියනවා දූවිලි වලටත්. දිනුජ කිව්වා වගේ ඩස්ට් කියනවා දූවිලි වලටත්. හැබැයි මෙතන දූවිලි නෙමෙයි පුතේ. මේ ඔක්කොම දිහා බැලුවම අපිට හිතා ගන්න පුළුවන් මෙයත් ක්‍රියාපදයක් මේ තියෙන්නේ. ස්වීප් කියන්නේ ක්‍රියාපදයක් verb එකක්. ක්ලීන් කියන්නේ verb එකක්. එහෙනම් මෙතන තියෙන්නේ ඩස්ට් කියන්නේ verb එකක්. දූවිලි පිහිනවා. මොකද ඩස්ට් කියන්නේ දූවිලි පිහිනවා. ඕ ඕ ඩස්ට් කරන්න බලන්න මම. ආ ඩස්ට් කරන්න බලන්න. කොකෝ ඩස්ට් කරන්න. කොකෝ ඩස්ට් කරන්න පෙන්වන්න. ඩස්ට් කරන්න. රයිට්. ආ රයිට්. සමහරු බෝල ගන්නවා වගේ ඩස්ට් කරනවා. මෙහෙම මෙහෙම කරලා. බෝල ගන්නවා වගේ ඩස්ට් කරන්නේ නැහැ නේ අපි. ඩස්ට්. කො කියන්නේ උපේක් ඩස්ට්. රයිට්. මේ මොනවද කරන්නේ? ස්වීප්. What is this? ස්වීප් කියන ස්වීප් කරනවා පුතේ ස්වීප් කරනවා කියනවා හූරනවටත් ස්වීප් කරනවා කියනවා හූරනවා අර ස්වීප් ටිකට් තියෙන්නේ හූරන ටිකට් ස්වීප් එතකොට මෙතන මෙතන සීරීමක් වගේ තමයි හූරනවා වගේ තමයි කොස්සෙන් අතු ගන්නවා කියලා කියන්නේ ස්වීප් කියන්නේ පුතේ හැමෝම ස්වීප් කියන සද්දෙන් ස්වීප් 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 කියන්නේ අතු ගන්නවා කියන අය ස්වීප් කියන්නේ අතු ගන්නවා ස්වීප් කියන්නේ මොකද්ද අතු ගන්නවා very good ක්ලීන් කියන්නේ මොකද්ද ක්ලීන් කියන්නේ පිරිසිදු කරනවා කියන්නේ කියන්නේ පිරිසිදු කරනවා කියන්නේ පිරිසිදු කරනවා right very good මම කියන්නේ නම් dust කොසදින් dust dust sweep dust sweep clean clean right යනවා මම කියන්නේ ඇයිසට පේනවා dust sweep clean clean very good අපි මේක ලියම් පොතේ නම් ගන්න ඔයාලගේ පොත් පොත් ගන්න team 9 කියලා changes in the environment කියලා ලියලා මේක ලියන්න බලන්න මේක number 1 number 2 number 3 number 1 2 3 team 9 කියලා ලියලා මේ මාතෘකාවත් පාළින් ලියන්න ඕනේ ආ මේ මාතෘකාවත් පාළින් ලියන්න. පාළින් ලියලා ඊට පස්සේ number 1 dust, number 2 sweep, number 3 1 2 මේ කටින් 1 number 3 clean. මේ දිනේ දාලා ඉන්න කොතන කලේ. හරි. අද කොහෙද 23? 23 වල ලියලාද? මේ දක්නද? දැන් ඉරති වෙන්නේ අමුදින් ලියන 23 කියලා නෙමෙයි අද 15 කියන දිනියක් දාලා. Right. Start team 9 changes in the environment. Team 9 changes in the environment. Matu kauliana. Dust sweep
clean. Sì. Changes in the environment. Dust, sweep, clean. Yeli varuna aya medika ay kiyanna dust sweep clean changes in the environment. පුතාලා මේක ඉස්සරහින් draw කරන්න ඉඩ තියා ගන්න ඕනි. ඉස්සරහින් ඉඩ තියන්න ඒවා දෙමෝපිය බලන්න පොඩ්ඩක් ඉඩ තියෙනවද කියලා මේගොල්ලෝ. Draw කරන්න ඉඩ තියා ගන්න. Draw and color them. At your home, okay? Okay. In 9 changes in the environment. Team 9 changes in the environment. දෙමාපිය පොඩ්ඩක් බලන්න අකුරු කියවන්න බය ගොල්ලන්ට. කියලා ලියන විදිය පොඩ්ඩක් බලන්න. Right. අකුරු කියන්න support එක දෙන්නේ නැහැ කවුරුත්. කියලා තනියම වැඩේ කරන්න ඕනි. බලලා තනියම වැඩේ කරන්න ඕනි. Right. කරන්න ඕනි දේ විතරක් කියලාද පෙන්වුම් කරන්න ඉච්චරයි. ළඟ ඉඳලා. Changes in the environment. Changes in the environment. Along again, are you done, my friend? Are you done? Are you still are you writing? Done, my friend? Are you done, my friend? Along again, are you done? Are you done? My friend. Ah, Nita, I can't. Not yet, sir. Not yet, sir. I'm still writing. Not yet, Radhinuja. I'm still writing. And I'm still writing. Mama Tamalianama. I'm also still writing. Mama Tamalianama. Are you done, Putang?
Yes. Are you done? Right. What about others? What about others? Sit. What about others? Anita, you were there? Yes, sir. All right. Are you still writing? Are you still writing, Buddha? Yes, sir. I'm still writing. I'm still writing. All right. Okay. Okay, fine. Dampute, ko balana tama tamil yenai kiyannone sir. I'm still writing. You are right. I'm done. I am done, sir. I'm done, sir. I'm done. I'm done, sir. I'm also done. Mamat Tivarai. I'm also done. Right. Okay. Go, you are Nadia Kiana Tama. I'm still writing, sir. Go. I'm still writing, sir. Go, Kiana. So sorry, my conqueror and noni, home of bear. My conqueror and noni putte. Are you off Karani? Right. Katakarana. I am still writing, sir. Yes, sir. I'm still writing. Right. What about others? Anita, come there. I'm also writing, sir. Okay, good. Hasanjana, kyaanda? I'm still writing, sir. Right. Yuvarai, kyaanda? I am done, sir. Yuvarai, kyaanda? I am done, sir. Okay, good. Right. Dange nang, wala labana satiye pute, menna meka draw karala, label karang enna toni labana satiye. Ewa kema tamai, balana poddak. Balanya matamai putih, laban sahdi ye, right? Mana mevi dia tu, then gear sahdi video kerla tiba samar daru, right? Gorak kanda yeva, or mana sahaja challenge ke? Eh, tamai dust taking, ikat page je kai, sweep taking, ikat page je kai, clean taking, ikat page je kai. Pitu agane liyakan enda. Dust taking, sweep taking, clean taking. Pitu agane liyando ni, ikat sahaja challenge ke? Eh, sahdi challenge ke? Okay. Okay, sir. Okay, sir. I will take the challenge. One challenge ka ganwa, sir. Okay, sir. I will take the challenge. I will take the challenge, sir. I will take the challenge, sir. Oh. Mehema. Oh, mehema. Okay, sir. I will take the challenge, sir. Oh. Oh, Pardana. Okay, sir. I will take the challenge. Oh, come on. Okay, sir. I will take the challenge. So, what is your challenge? Now tell me, what is your challenge? The challenge is writing one full page for each verbs. Full page. Okay? Right. Mata kiyanna putala den right mata kiyanna putala kohomada clean karanne kohomada gedara mesa table ek ita passe lee badu walin hadala thiyenewa clean karanne kohomada issellam mokada karanne ko matakada ready kellak aragena da monada temi da Monada karanne. Monada karanne.
ඔයාලා උත්තර දෙන්න ඕනේ. ආ කියන්න. දීපන්ති නෙමෙයි. මොනවද කරන්නේ? ප්ලොට් එක අරගෙන රෙදි කෑල්ල අරගෙන සද්දෙන් කියන්න. ඩස්ට් කරන්න. ඩස්ට් කරන්න කලින් මොනවද කරන්නේ? වෙට් කරනවා කියන්නේ වෙට් කරලා මොනවද කරන්නේ ඊපස්සේ වෙට් කරලා මොනවද කරන්නේ බස් කරනවා කරනවා ස්ක්වීස් කරනවා ස්ක්වීස් කරනවා කෝ කර කර කියන්නේ ස්ක්වීස් කරනවා මිදිකනවා ස්ක්වීස් කරනවා වතුර අයින් කරන්න ස්ක්වීස් කරනවා හිමායා මේම කරන්න ඕනේ ස්ක්වීස් කරන හැටි මේක වල වතුර මිදිකන්න පුරුදු වෙන්න ඕනේ ස්ක්වීස් කරන්න ඕකෝ අන්න හසංජනා කරන්න උඩ බලන් ඉන්නවා ස්ක්වීස් කරන්න මේම මේම ස්ක්වීස් කරන්න ඕනේ ඔතනම නෙමෙයි හසංජනා අනේ ඕවරදි මිදිකනවාද මේම මේම කරලා මේම මේම ආ ස්ක්වීස් කරන්න ඕනේ ඔ මේම ආ උදව් කරන්නේ කොහොමද කියලා අපි බලමු. එහෙම නැත්නම් අපේ ගෙදර වැඩ කරන්නේ කොහොමද කියලා බලමු. ඒ මොකක් හරි එකක් පුරුදු වෙන්න. Today we will see how to do our houseworks. අපි සරල ඉංග්‍රීසියෙන් පුතාල පුරුදු වෙන ඉංග්‍රීසි කතා කරා. Today let's see එහෙම නැත්නම් we will see how to do our houseworks කියලා. See මේ බලන්න කොහොමද කියන්නේ? See lot of dust කියලා මේ නිකන් පෙන්වන්න පොඩ්ඩක් දුවිලි දීමා කියලා පෙන්වන්න right see lot of dust on this table මේ ටේබල් එක උඩ ගොඩක් දුවිලි තියෙනවා lot of dust on this table කියලා මේ පෙන්වන්න we shall clean අපි සුද්ධ කරමු පිරිසුදු කරමු කියලා කියනවනේ we shall clean
ඊට පස්සේ ඔන්න රෙදි කැල්ලක් ගන්න. Take a piece of cloth. රෙදි කැල්ලක් ගන්න. Take a piece of cloth. ඊට පස්සේ මොකද කරන්නේ? Wet. Wet කියලා වතුර ටිකක් දාලා පොඟවන්න. Squeeze කියලා මෙරි ගන්න කියලා පෙන්නන්න. Right. දැන් කියන්න. Now we can clean. දැන් අපිට clean කරන්න පුළුවන්. Cleaning. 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 කියලා පෙන්නන්න. Cleaning, cleaning. නැත්නම් dusting, right? Dusting කියලා මෙන්න මෙහෙම ගසලා පෙන්නන්න. Dusting, dusting. එකක් පෙන්නන්න. Right. ඊට පස්සේ right, my dear friends, see lot of dust, dirty on the floor. කොහොමද කියන්නේ? My dear friends, lot of dust on the floor. කොහොමද කියන්නේ? My dear friends, lot of dust on the floor. බිම ගොඩක් දූවිලි තියෙනවා. Dust තියෙනවා. Right, lot of dirty on the floor. Right, lot of dirty on the floor. බිම right, dirty ගොඩක් තියෙනවා. ආගන්න පුතේ. Right, බිම ගොඩක් dirty තියෙනවා. ඉතින් අපි කියනවා. Let's ආගන්න ඉස්සෙල්ලා ආගන්නකෝ. Excuse me sir. Oh. සුසරි මයික් එක ඔෆ් කරගන්න පුතේ පොතෙලිය ගන්න ඕනේ අපෝ වීඩියෝ එක බලලා මේව කරන්න පුළුවන් ඕන ආගන්නකෝ රයිට් ඔන්න හොඳට ආගෙන ඉන්න වීඩියෝ එක කරන විදිය හොඳට හැමෝම බලාගෙන ඉන්න රයිට් ඉස්ලාම් පුතාලට පුළුවන් කතා කරන්න මෙන්න මේ විදියට ඉස්ලාම ඩස්ට් නේ තියෙන්නේ රයිට් ඉස්ලාම කියන්න පුළුවන් good morning මේ විදියට එන්න ඕනේ good morning my dear friends එහෙම නැත්නම් ඉස්ලාම good morning my dear sir good morning my dear friends changes in the environment කොහොමද කියන්නේ changes in the environment පරිසරයේ වෙනස්කම් කියලත් කියන්න ඕනේ changes in the environment වෙනඳ කියන්න පරිසරයේ වෙනස්කම් ඊට පස්සේ කියන්න ඕනි right ඔන්නසට කියපු එකත් අමතකුණා හරි අපි ක්‍රමයකට මොකක් හරි කියමු right ඊට පස්සේ changes in the environment කියලා වටපිට පෙන්නන්න ඊට පස්සේ කියන්න today we will see how to clean එමුණාට how to do house works today we will see how to works how to works නෙමෙයි how to do our house works අනේ පුරුදු වෙන today we will see how to do our house works එමුණාට how to help right our parents ඒ මොකක් හරි කියන්න මං කලින් කියපු ඒවත් ඒක අරගෙන ඒක හරි කමන්නේ ඒක අහුණා නම් ඒ ටික හරි අරගෙන කියන්න right ඊට පස්සේ කියන්න මේසේ උඩ පෙන්නන්න මේසේ උඩ පොඩක් දුවිලි ටිකක් දාලා හරි කමන්නේ right ඊට පස්සේ පෙන්නන්න see lot of dust කොහොමද කියන්නේ see බලන්න lot of dust පොඩක් දුවිලි right let's clean කොහොමද කියන්නේ එහෙම නැත්නම් we shall clean කොහොමද කියන්නේ we shall clean අපි පිරිසිදු කරමු කියලා කියනවා we shall clean හොඳද මට හැමෝගෙම වීඩියෝස් ඕනේ right හැමෝම පුරුදු වෙන්න මේක කරලා එවන්න ඕනේ වීඩියෝ එක we shall clean අපි පිරිසිදු කරමු කියලා කියන්න ඕනේ ඊට පස්සේ come come එන්න කියලා kitchen එකට හරි වතුර තියෙන tap එකක් ළඟට හරි ගිහිල්ලා take a piece of cloth කොහොමද කියන්නේ take a piece of cloth රෙදි කැල්ලක් ගන්න කොහොමද කියන්නේ take a piece of cloth රෙදි කැල්ලක් ගන්න ඊට පස්සේ කියන්න ඕනේ wet it wet එහෙම නැත්නම් wet it ඒක තෙත් කරන්න wet කරන්න අපි කොහොමද කියන්නේ wet wet කිව්වත් ඇති wet කියලා පොඩ්ඩක් වතුර ටික දාලා තෙත් කරන්න ඊට පස්සේ කියන්න ඕනේ now squeeze දැන් මිරිකන්න now squeeze වතුර ටික මිරිකුවා ඊට පස්සේ පොඩ්ඩක් ගසලා right now let's clean the table කොහොමද කියන්නේ now let's clean the table කියලා clean එක මේ table එක clean කරලා පෙන්නන්න cleaning cleaning එහෙම නැත්නම් මෙහෙම පොඩ්ඩක් ගසලා පෙන්නන්න dusting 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 right කියලා clean කරලා පෙන්නන්න ඊට පස්සේ බිම පෙන්නන්න my dear friends look at this
මේ බලන්න මේ දිහා බලන්න lot of dust ගොඩක් dust එක තියෙනවා lot of dust right එහෙම නැත්නම් lot of dirty ගොඩක් කුණු තියෙනවා lot of dust කියලා නිකන් පෙන්නන්න කොළ කැලියෙම අර හිමාය පුතා අර සින්දුව කිව්වා වගේ හිමාය සින්දුව කිව්වා වගේ නේද අර කොළ කැලි බිම දාලා සින්දුව කිව්වා වගේ නේද පෙන්නන්න මේ lot of dirty lot of dust dust එක ගොඩක් තියෙනවා ඉතින් කියන ඕන shall we clean අපි පිරිසිදු කරමුද කොහොමද කියන්නේ shall we clean ඊට පස්සේ මොනවද කරන්නේ කොස අරගෙන බ්‍රූම් එක අරගෙන මොකද කරන්න cleaning cleaning කියලා පෙන්නනවා clean එහෙම නැත්නම් sweep ඒකට sweep දාන්න sweeping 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 කියලා පෙන්නන්න ඕනේ අතු ගන්න පෙන්නන්න ඕනේ හරිද right ඊට පස්සේ come my dear friends අර දිනුජ කිව්වේ come come කියලා ගියේ අර උපේක් එක්ක නේද උපේක් බබත් එක්ක ගියේ කොහෙටද අර shadow එක පෙන්නන්න come come කියලා right my dear friends let's go outside අපි යමු එළියට right let's go and see outside කියන්න පුළුවන් let's go and see outside අපි එළියට ගිහිල්ලා බලමු right ඊට පස්සේ එළිය කියන්න ඕනේ පෙන්නන්න ඕනේ see see look at that අර දිහා බලන්න look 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 එහෙම නැත්නම් see see right කියලා පෙන්නලා කියන්න ඕනේ lot of dust dust කියන්න එපා dust නම් කොහොමද තියෙනවන්නේ it is dirty right එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් lot of මොනවාද garbage කැලිකසල තියෙනවා right මොකක් හරි එකක් කියන්න it is dirty කියලා කියන්න කමන්න it is dirty right let's clean කියලා මොකද කරන්න ඕනේ අරන් අතු ගාලා පෙන්නන්න right පැහැදිලිද ඔන්න ඔය ටික කරන්න okay we will clean එහෙම නැත්නම් ඊට අන්තිමට කියන්න my dear friends we shall what we shall keep our environment clean we shall clean we shall keep our environment clean කියලා පෙන්නන්න අන්තිමට ඔය ඔක්කොම ප්‍රැක්ටිස් කරන්න ඕනේ ඉතින් නිකම් බෑ හොඳට දෙමාපියෝ එකට සපෝට් එක දෙන්න ඕනේ දරුවන්ට දෙමාපියන්ට සපෝට් එක දීලා කරන්න ඕනේ නේද right ඉතින් ඔය ටික කරන්න පුතේ හැමෝම right දැන් ගන්න ඔයාලගේ grammar book එක ගන්න now take your grammar books all of you grammar books ගන්න then do එකෙන් වාක්‍ය හදන්න පටන් ගන්න do එකෙන් වාක්‍ය හදන්න ගන්න grammar book take your grammar books right දැන් පුතේ මතකද අද ඉගෙන ගත්ත ප්‍රශ්න අහන විදිය ඔයා කනවද ඔයා යනවද ඔයා බොනවද කොවලන්ද කනවද ඔයා යනවද මොකෙන් දහන්නේ කොහමද දහන්නේ do eat cabbage do you eat cabbage yes yes right කොහමද දහන්නේ පුතේ do එකෙන් do එකෙන් පැහැදිලිද do right දැන් අනිත් අය උත්තර දුන්නොත් එහෙම දරුවෝ හිතලා කියන්නේ නැහැ. රයිට්? මට උත්තර නෙමෙයි වැදගත් වෙන්නේ. දරුවෝ හිතනවද කියන එක? දරුවෝ හිතලා උත්තර දෙන්න ඕනි. රයිට්? දරුවෝ හිතන්න පුරුදු වෙන්නේ නැහැ ඔම ගියාම. රයිට්? උත්තර දරුවෝ හිතලා උත්තර දෙන්න ඕනි පුතේ. රයිට්? හරි. බලන්න කොහම වුණත්. කවුද බෝඩ් එකේ අඳින්නේ? රයිට්. බෝඩ් එකේ අඳින්නේ නැහැ කවුරුත්. රයිට්. කියන පුතේ do කියන අය do can i put it do do right do එතකොට අපි කියමු බලන්න එනං ඔයා කනවද කොහොමද කියන්නේ do කනවද you do you අපි ඉස්සෙල්ලාම ක්‍රියාපදේ මොකද්ද ඉස්සෙල්ලාම ක්‍රියාපදේ මොකද්ද come circle book එකේ come do you come ඔයා එනවද do come Annari, do you come? Number two, කාටද මතක? Number two. කාටද මතක? Circle එකේ. කවුද? Circle එක. දෙවෙනි එක. Do you work? Do you work? නේද? ඔයා වැඩ කරනවද? Right. සර්කල් බුක් එක තුන අන්නාම සර්කල් බුක් එක ලියන්න පටන් ගන්න. මට 50ක් ලියන්න ඕනේ දැන් වේගෙන් ලියපු. 20ක්වත් ලියන්න හැමෝම 20ක්වත් ලියන්න. Do you
තුන්වෙනි එක කවුද? ගෝ. ඔයා යනවාද? ඔයා යනවාද? එහෙනම් ලූ යූ ලියන්න. දැන් දෙමාපියන් පේරන්ට්ස් මීට් එකක් තියන්න වෙනවා කට්ටියට ඈ. පේරන්ට්ස් ලට මෙතෙන්ද. අපි මේ ඩූ යූ ඩූ යූ ඊට පස්සේ පස්සෙ පොතෙන් බලන්න නියු. රයිට්. ආ මොකද දරුවන්ට උගන්වන්න වෙන්නේ නැහැ මුණාම මම දන්නවා පෑදිලිව දැන් තුන් හතර දිනෙකම මොකද කරේ දරුවන් එක හදිදි මෝපිය උත්තර දුන්නා රයිට් ඒවා බෑ එතකොට එකේ පන්ති පන්තියක් වෙන්නේ නැහනේ එතකොට දෙමෝපියන්ගේ පන්තියක් වෙනවා එතකොට දරුවෝ නෙමෙයි ඉගෙන ගන්නෙ හරි do you come ඔයා එනවද do you work ඔයා වැඩ කරනවද do you go ඔයා යනවද right ලියාගෙන යමු 100 උතන 150ක් තියෙනවා 100 sorry මේ 20කට යන්න ඕනේ 20ක් ලියන්න පුදී 20ක් ලියලා ඉවර කරලා පුළුවන් අය දිගටම ලියාගෙන යන්න start writing simri co circle book එක co circle book එක නැද්ද circle book එක circle book එක නැද්ද රූලක් කරලා රූලක් ලියාගෙන යන්න circle book එක නැද්ද පුතේ circle book එක print out ගන්න තියෙන්න ඕනේ මේ වෙනකොට හැම කෙනෙක් ළඟම right දැන් දැන් බලලා ලියන්න මේක බලා ගන්න එකෙන් බලලා ලියන්න right do you come ඔයා එනවද do you work ඔයා වැඩ කරනවද do you go ඔයා යනවද do you run ඔයා දුවනවද do you walk ඔයා ඇවිදිනවද do you crawl ඔයා බඩ ගන්නවද do you see ඔයා දකින්නවද right ලියන්න මොම do you look ඔයා බලනවද do දාලා ලියන්න පුතේ හැමෝම මෙන්න සර් මේ පැත්තෙන් ලියන්නම් උඩින් පුතලට පේන්නේ නැති හින්දා මම මෙතනින් ලියන්නම් නනේ ඔය දුබාලනේ දුබාලනේ නෝ වෙයි සිංහල තේරුම් ලියන්න ඕනේ නැහැ ඉංග්‍රීසි වලින් විතරක් ලියාගෙන යන්න දෙමෝපිය පොඩ්ඩක් බලන්න දරුවෝ අංක දානවද කියලා නම්බර් එක දාන්න ඕනේ ඉස්සරහා ඉස්සරහින්ම අංක 1 කියලා දාන්න ඕනේ do you come මේ දෙකට දෙක දාන්න ඕනේ do you පොඩි ඉස්සරහට පොඩි අකුරු ලියන්න ඔයා වැඩ කරනවද මේ විදිහට දාන්න ඕනේ ඔය නිල් කියන්නේ නේ හතර ගාවට මේ 14 නේ තියෙන්නේ වේගී හදා ගන්න වේගී කරන්න हाँ तो
Hari putih
Hari, destroys. Do you think? Hari, me. Ayo, Mary, I'm not something. Oh, itu kemana? Itu kemana? Beri nomor empat berada. Number five. Do you think? Kira-kira apa kata mereka? Do you? Ah, memang kata mama anda no. Ulang lagi. Ini lagi. Do. Hey, Mary. Oh, ini wajannya. Do. Do hari do. Me,
Gomalana kial liwa dekat dia. Ini baik pun tak? Kial liwa dek? Sendang! Sendang! Kial liwa dekat dia. Sendang!
ඔබලන්න ලියන්න ඉක්මනට do you ඔයා ලියනවද do you write ඔයා කියනවද do you say ඔයා කනවද do you eat ලියගෙන යමු 10 20 ලියගෙන යන පුතේ හැමෝම right all of you ලියන්න do you go do you go do you drink like that yeah all right all right fine okay all right yeah yeah fine fine I'm having a class now all right okay yeah sure sure fine see you all right tomorrow, yeah? All right Oh, I see. All right. No problem. No issue. Take your time. No issue. All right. Bye-bye. Hi. Are you done, Putha? ඉවරද කට්ටිය? ඔබලන්න. යලි වද බලමු අපි. ඔලව ඇහින්නේ නැහැ පොඩ්ඩක් ඉන්න සර්ට ඇහින්නේ නැහනේ. Right. Can you hear me now? ආව එනවද? Can you hear me, Bude? Yes, sir. Right. I don't know why I can't hear you all. Just talking on neither. Let's see. Let's have a look. Buta, can you hear me now?
මට කියන්න 10 ලියපුවායි කියන්න මට සර් I wrote 10 කෝ 10 ලියපුවාද උසන්න 10 ලියපුවාද උසන්න hands of those who have done 10 10ක් ලියපුවාය right අපි ඉස්සෙල්ලා උඩේකින් පටන් ගමු 20ක් ලියපුවාද උසන්න 20ක් ලියපුවාය right 20ක් වැඩි ලියුවාද right අපි එනම් අපි 30ක් ලියපුවාද උසන්න Tiak lipo ya, sir. I wrote kian na tiak lipo ya, 30. Jiliwa da, jiliwa, right. Sir, I wrote. Tiya ta wedi enda, 40 da, 40 liwa da, 35, kia liwa da. Antala penna nona, right sir, dahin nya wala la. Right, come on na, 30 liwa da, hari. Limi ta action wa rolling, kana kana wada mukat budi sir, ta ikka panti yak na me panti da me. මේ සිස්ටම් එකෙන් පන්ති සැහෙන ක්‍රියාත්මක වෙනවා රයිට් මේ වෙලාවෙත් ක්‍රියාත්මක වෙනවා රයිට් වෙරි ගුඩ් සර්ගේ පන්තිත් බැලුවාම සැහෙන ලොකු ලොට් එකක් පුතේ මේ වෙලාවට ඉතින් තාක්ෂණික දෝෂ හිටි හැටි ඇති වෙනවා අපි ඒවා මගහරින්නේ නැහැ ඒවට මොන දෙනවා කොමුණත් හිටි හැටි ගැටළු වෙනවා දැන් මේ ස්පීච් එක අපි වෙලා රයිට් අපි කොමාරි වැඩ ටික කරමු පුතලා ඔය 150ම ලියන්න ඕනේ ගෙදරින් පැහැදිලිද 150ම නම් ලියාගෙන ඉන්න ලබන සතියේ එන්න ඕනි අදට මෙච්චරයි වීඩියෝ එක අනිවාර්යෙන් කරලා එවන්න පුතාලා හැමෝම right do you එකෙන් ප්‍රශ්න හදන්න වාක්‍ය හදන්න do you eat do you go do you run ඔයා දුවනවද do you run do you go කියන්නේ ඔයා ඇවිදින යනවද do you cup කියන්නේ ඔයා එනවද එතකොට අද දවසේදී පුළුවන් නම් 150ම ලියන්න දෙමාපිය පොඩ්ඩක් බලන්න right ඊට පස්සේ හෙට දවසේදී මෙන්න තව එකක් කියනවා මම කරන්න එට අනිද්දා මෙන්න මේ විදිහට පුතාලා කරන්න ඕනේ ඒ තමයි පොඩ්ඩක් බලාගන්න පුතේ ඒ තමයි මෙන්න මේවා ඉස්සෙල්ලා ලියන්න ඕනේ do you ඊළඟ දවසේ ඈ ඊළඟ දවසේ ලියන්නත් දැන් අද දවසේ 150ටම ලියන්න try කරන්න පුළුවන් නම් උත්සාහ කරන්න දෙමෝපිය එක පොඩ්ඩක් guide කරන්න බබලට do you come ඔයා එනවද ඊට පස්සේ උත්තර දෙන එක්කෙනා උත්තර දෙන්න ඕනේ කොහමද අපි දරුවක් දාලා කොහමද යටින් yes ඔව් මම එනවා yes I come right මේ විදිහටම ප්‍රශ්නයයි උත්තරයයි දෙකම ඊට පස්සේ දෙමාපිය උදව් කරන්න right මේකත් 150ම ලියන්න do you come yes i come එතකොට මේ සිස්ටම් එක උත්තර දෙන විදිය වෙනස් yes i do කියන විදිහට අපි මේ වාක්‍ය ලියන්න පුරුදු කරන්න ඕන නිසා පුතාලට මේ විදිහට කරන්න කියන්නේ do you come yes i come do you work yes i work do you go yes i do yes i go Do you run? Yes, I run. Anne vidiyata uttara denna oni hamoma. Board eke andinna kawuruth right. Etakota me vidiyata 150ma meka liyanna passe. Heta. Ada
do you come එකෙන් විතරක් 150 ඔය විදිහටම අර ලියාගෙන ගිය ටික සම්පූර්ණ කරන්න 150ම ලියන්න. දැන් කවුද අඳින්නේ පුතේ අඳින්න එපා. Right. හරි. Do you work කියන එක 150 මේ මේ ක්‍රියාපද 150ට උදාලා මෙන්න මේ do දාලා වාක්‍ය 150ම අදීවර කරන්න. මොනවයි කරන්න. මේක බබා තයි හෙටයි කමක් නැහැ. පාසල් ඉන්න බබාලා කරන්න අනිත් පන්තිවල අය මේක කරන්න අනිත් අය 50ක් 100ක් මේවා ලියන්න කොහොම කොහමද ධර්මපිය උච්චා කරවන්න දරුවන්ට ලියන්න ඒවා ෆොටෝ ගාලේ වන්න මට ඊට අමතරව මෙන්න මේකෙන් මේ දෙකම එකවර ලියද්දි මේක අංක 1 නේද එතකොට අංක 2 වර්ක් එකට අංක 3 ගෝ එකට මේ විදිහට 150ටම ලියන්නත් ඕනේ ඒකත් කරවන්න මේ සතිය ඇතුළත කරොත් අන්න වැඩෝ වැඩ කාර්යය වෙනවා රයිට් ඕකේ අදට එනම් ඇති පුතේ දෙමාපිය ඉදින් බලය කරන්න එපා දරුවන්ට කරන්න පුළුවන් කැපැසිටි එකට ඒගොල්ලන්ට කරන්න ඉත දෙන්න යාලා කරයි වැඩේ රයිට් නොකරත් ප්‍රශ්නයක් නැහැ හැබැයි මට ඕනේ හොඳ වැඩෝ ටිකක් වැඩ කරන්න ඕනේ කොහොම හරි පුතාලා වැඩ කරනවා නේද සර් එක පහක් දාමු එනම් කොහොම හරි ටික කරගෙන යන්න ඕනේ ඈ රයිට් රයිට් වෙරි ගුඩ් වෙල් ඩන් සිම්ලි පහ දැම්මේ නැහැ නේද ඕකේ ගුඩ් බයි පුතේ see you next week bye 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 රයිට්